අයිබෝන් අද ක්‍රික්මෝ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාට. ඉතින් ඔයා දන්නවා iOS 14 රිලීස් වෙලා දැන් සති දෙකක් විතර වෙනවා. ඉතින් iOS 14 මමත් එක්ස්පීරියන්ස් කරා මේ සති දෙක තිස්සෙම. ඉතින් මම අද කතා කරන්න යන්නේ iPhone 7 එකත් එක්ක iOS 14 කොච්චර compatible ද කියලා. ඉතින් මම අද awesome features සහ iOS 14 iPhone 7 එකත් එක්ක කොයිතරම් bad ද කොච්චර හොඳට perform කරනවද වගේ දේවල් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් ක්‍රික්මෝ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම Facebook එකේ ක්‍රික්මෝ like කරන්න. ඒ වගේම තමයි Instagram එකේ ක්‍රික්මෝ follow කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. iOS 14 වල මම awesome feature එක තමයි සම්පූර්ණයෙන්ම වෙනස් වෙච්ච මෙන්න මේ widgets panel එක. ඔයා දන්නවා iPhone එකක් use කරනකොට iPhone එකේ home screen එක දකුණු පැත්තට swipe කරාට පස්සේ අපිට widgets panel එක බලා ගන්න පුළුවන්. මේ සැරේ iOS 14 එකත් එක්ක widgets panel එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් මේකේ iOS 13 එකේ තිබුණ නැති ගොඩක් customizations බලා ගන්න පුළුවන්. මේක ගොඩක්ම ඉන්ට්‍රෙස්ටිං. මෙන්න මේ වගේ long press එකක් දුන්නාට පස්සේ අපිට ලේසියෙන්ම customize කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ app එකක් උඩ මොන හරි widgets එකක් උඩ touch කරගෙන හිටියට පස්සේ මෙන්න මේ වගේ ලේසියෙන්ම customize කරගන්න පුළුවන් pop-up menu එකක් එනවා. මේක එකින් එකට වෙනස් වෙනවා. ඒ වගේම තමයි මේ එන stickers, ඒ කියන්නේ widgets stickers එකින් එකට වෙනස් විදියට තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේක home screen එකටත් අපිට add කරගන්න පුළුවන්. ඒ කියන්නේ home screen එකත් මේකත් එක්ක customize කරන්න පුළුවන්. දෙවෙනියට මම ආසම වගේම මේ update එකේ තියෙන වැදගත්ම feature එක තමයි මේ app library එක. app library එක ගොඩක්ම customizations එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ app library එක එකතු වෙච්ච නිසා අපිට iPhone එකත් Android phone එක වගේ ගොඩක්ම customize කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා iOS 13 පාවිච්චි කරපු phone එකක නම් අලුතෙන් app එකක් download කරපු ගමන් ඒ app එක home screen එකට add වෙනවා. හැබැයි iOS 14 එකේදී ඒක add වෙන්නේ app library එකට. ඉතින් ඒක නිසා අපිට මේ app එක අපිට අත්‍යවශ්‍ය එකක්ද, එහෙම නැත්නම් මේක අපිට really කලාතුරකින් අපි access කරන app එකක්ද, එහෙම කියලා අපේ home screen එක customize කරගන්න පුළුවන්. ඒ වගේම තමයි app library එක category විදිහට බෙදලා තියෙන්නේ. ඒ වගේම තමයි app library එකේ උඩින් search bar එකක් තියෙනවා. මේ search bar එකේ අපිට අවශ්‍ය app එක search කරලා ඉක්මනටම හොයාගන්නත් පුළුවන්. තුන්වෙනියට මම ආසම feature එක තමයි මේකේ තියෙන security update එක. ඒ කියන්නේ අපි කැමරා එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට දකුණු අත පැත්තේ කොළ පාට පුංචි dot එකක් තියෙනවා. මේක selfie කැමරා එකටත් එනවා, back කැමරා එකටත් එනවා. ඒ වගේම තමයි මේක අපි call එකක් ගන්නකොට මේ විදිහට උඩින් පෙන්නනවා. ඒ කියන්නේ මෙතනින් පෙන්නන්නේ අපේ app එක open වෙලා කියලා detect කරලා තමයි. ඉතින් මේක නිසා අපිට හදිසි අපේ ෆෝන් එකේ මේ app එක detect වෙලා දුන්නොත්, ඒ කියන්නේ කැමරා එක detect වෙලා තියෙනවා නම් මෙතනින් මෙන්න මේ වගේ කොළ පාටින් පෙන්නනවා. ඉතින් ඒක නිසා third party එකකට අපේ කැමරා එක access කරනවා නම් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක්ම ලොකු, මේක ගොඩක්ම වැදගත් feature එකක් විදිහට තමයි මම දකින්නේ. මොකද මේ දවස්වල cyber security කියන දේ ගොඩක්ම ගණන් ගන්න තත්ත්වයටපත් වෙලා තියෙනවා. hackers ලා ගොඩක් බිහි වෙලා ඉන්නවා. ඉතින් ඒක නිසා අපේ ෆෝන් එක කොයි වෙලාවෙ hack වෙයිද දන්නේ නැහැ. අපි ගන්න calls කොයි වෙලාවෙ track කරයිද දන්නේ නැහැ. අපේ කැමරා එක කොයි වෙලාවෙ track කරනවද දන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ feature එක ගොඩක්ම වැදගත් feature එකක්. ඉතින් මම කතා කරේ iPhone 7 එකත් එක්ක මම use කරපු, මම experience කරපු ගොඩක්ම useful features කිහිපයක්. හැබැයි මේ සම්පූර්ණ features ටික නෙමෙයි. ඔයාලට මේ සම්පූර්ණ features list එක බලා ගන්න ඕන නම් ඔයාලට පුළුවන් Apple official website එකට ගිහිල්ලා බලා ගන්න. මම පල්ලෙහා description එකේ දාලා තියෙන එකේ link එක. ඒකෙන් ඔයාලට මේ ඔක්කොම features ටික list out කරලා බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අන්තිමට බලා ගන්න පුළුවන් ඔයාගේ phone එකටත් මේක install කරන්න පුළුවන්ද කියලා. iPhone 6s එකට වඩා උඩ ඕනම phone එකකට මේ update එක install කරන්න ලේසියෙන්ම පුළුවන්. ඉතින් iPhone 7 එකත් එක්කනේ මම පාවිච්චි කරේ මේක. iPhone 7 එකත් එක්ක මේ අප්ඩේට් එකේ මොනවද තිබිච්ච ගැටලු? ඇත්තටම මට පුංචි ගැටලු කිහිපයක් මතුවුණා. පළවෙනි එක තමයි මේකත් එක්ක පොඩ්ඩක් ෆෝන් එක ස්ලෝ වෙන ගතියක් මට දැනුණා. මේක පොඩ්ඩක් ස්ලෝ වෙනවා කියලා කියන්නේ විශේෂයෙන්ම ඉන්ටර්නෙට් යනකොට තමයි මේ තත්ත්වය එන්නේ. ඉන්ටර්නෙට් පාවිච්චි කරනකොට iOS 13 එකට වඩා පොඩ්ඩක් iOS 14 එක ස්ලෝ ගතියක් දැනෙනවා. ඒ වගේම තමයි ගේම් එකක් ලොන්ච් කරනකොට මෙන්න මේ වගේ වෙලාවට පුංචි ස්ලෝ ගතියක් තියෙනවා. ඒකට හේතුව තමයි මේ ෆෝන් එක තියෙන අඩු hardware performance එක මේ වගේ ලොකු program එකක් run කරන්න ටිකක් අමාරුයි. ඉතින් ඒක නිසා RAM එක මදි මේ තරම් ලොකු capacity එකක් run කරන්න. ඒක නිසා තමයි මේ slow වෙන්නේ. ඊගාවට අපිට තියෙන ප්‍රශ්නේ තමයි අපේ බැටරි එක ගොඩක් ඉක්මනට drain වෙලා යනවා.
ඉතින් මේකත් අපිට වළක්වන්න බැරි දෙයක් තමයි iOS 14 අප්ඩේට් එකත් එක්ක. මොකද මේ තියෙන ගොඩක් ලොකු ෆීචර්ස් එක්ක බැටරි එක ගොඩක් අවශ්‍යයි, ගොඩක් ලොකු පවර් එකක් අවශ්‍යයි මේව රන් වෙන්න. ඉතින් ඒක නිසා බැටරි එක ඩ්‍රේන් වෙන එකත් අපිට නවත්තන්න ක්‍රමයක් කොහොමවත්ම නැහැ. ඉතින් අද මම ගොඩක්ම සරලව iPhone 7 එකත් එක්ක iOS 14 අප්ඩේට් එක කොහොමද වැඩ කරන්නේ කියලා මගේ එක්ස්පීරියන්ස් එක අරගෙන ආවේ. මෙතනින් ඉස්සරහට iOS 14 එකේ ට්‍රික්ස් මම අනිවාර්යෙන්ම අරගෙන එනවා. ඔයා එකතු වෙලා ඉන්න මගේ YouTube channel එකත් එක්ක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි මේ තියෙන මගේ social medias Facebook එකේ මාව like කරන්න. ඒ වගේම Instagram එකේ මාව follow කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක යාළුවෙකුටත් බලන්න share කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන්ම ඔයා කැමති නම් like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු.